අදත් හැමදෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා ස්පාර්කර්ස්ට. ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට Canva software එක ගැන. ඉතින් අදත් කතා කරන්න යන්නේ මේ වෙද්දි මේ අලුතෙන් ආපු අප්ඩේට්ස් කිහිපයත් එක්ක අපිට ලැබිලා තියෙන තවත් අලුත් ඔප්ෂන් එකක් ගැන. මම මේක ගිය සති වීඩියෝ එකේ පොඩි හඳුන්වා දීමක් කරා. ඉතින් අද පොඩ්ඩක් ඒක ගැන ඕවරෝල් පොඩ්ඩක් වැඩිපුර කතා කරන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා වීඩියෝ එකෙන් බලමු මොකක්ද අද මේ මම කතා කරන්න යන්නේ කියලා. හරි. ඉතින් අද මම කතා කරන්න යන දේ තමයි ඔයාලට මේ පේනවා වගේ මොකක්ද මේ අලුතෙන් ආපු whiteboard එක. නේද ප්‍රශ්නේ යන්නේ. මොකක්ද මේ අලුතෙන් ආපු whiteboard එක? ඉතින් අපි හැමෝම ගොඩක් වෙලාවට දන්න whiteboard එක කිව්වහම ඉතින් දන්නව නේද මොකද්ද කියලා. මොකද්ද ඉතින් ඇත්තට මේ whiteboard එක කියන්නේ Canva එකේ අපිට ප්‍රශ්න තියෙන්නේ ඒකනේ නේද? අපි නිකන් දන්න whiteboard එක එකක්. නමුත් මේ කියන්නේ යන්නේ වෙනස්ම එකක්. ඉතින් වෙනස්ම එකක් කිව්වට වෙනස් නැහැ. අපි ඒ දකින ඒ whiteboard එක වගේම තමයි මේකෙත් ඒ ඕනම දෙයක් කරන්න පුළුවන් විදිහේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ whiteboard එක කියන්නේ ඇත්තටම Canva එකට අලුතෙන් ආපු අප්ඩේට්ස් එක්ක ලැබුණ ඔප්ෂන් එකක්. ඉතින් මේක ගොඩාක් ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් ඔප්ෂන් එකක්. ඇත්තටම මොකද විශේෂයෙන්ම ක්ලාස් කරන කෙනෙක් නම් ඔයා මොන හරි ඔන්ලයින් ක්ලාස් කරන කෙනෙක් නම් ඔයාට මේ whiteboard කියන ඔප්ෂන් එක ගොඩාක් ලොකු උදව්වක් ගන්න පුළුවන් තරම්. ඒ වගේම ඔයා මීටින් එකක් කරගෙන යනවා නම් හරි එහෙම නැත්නම් ප්‍රසන්ටේෂන් එකක් කරගෙන යනවා නම් හරිද ඕනම දෙයක් කරනවා නම් ඔයාලට පුළුවන් මේ whiteboard option එක භාවිතා කරලා ඔයාගේ ඒ කරන දේ කිසිම ප්‍රශ්නයක් නැතුව හරියට කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ whiteboard එක අපි Canva එකට ගිහිල්ලා Canva එක අරගන්නේ කොහොමද මේකේ වැඩ ටික වෙන්නේ කියලා බලමු. ඉතින් මම මුලින්ම Canva home එකට යනවා. ඉතින් home එකට ගියාට පස්සේ මගේ නම් මෙතන යටින් පෙන්නන whiteboard කියලා. එහෙම නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ගියොත් අර පෙන්නන ඉතින් මම උඩ Canva කියන symbol එක ගාවින් තියෙන design spotlight කියලා. ඒකේ ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා whiteboards කියලා. ඔයාලට මේ මෙතන තියෙන whiteboards කියන එකෙන් ගියත් ඔයාලට යන්නේ ඒ මම කියන එකටම තමයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන search කරන්න whiteboard කියලා. ඉතින් whiteboard කියලා search කරාට පස්සේ ඒත් ඔයාට ඒ option එකම කිසිම ගැටලුවක් නැතුව ගන්න පුළුවන්. මේ තියෙන education whiteboard, flowchart whiteboard, whiteboards, whiteboard මේ ඕනම දෙයක් ගන්න අපිට පුළුවන්. ඉතින් මම මෙතන whiteboard කියන එක ක්ලික් කරලා අතුලට යනවා. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන online whiteboard template. හරිද? ඒ කියන්නේ template පවා මේ whiteboard තුල තියෙනවා. ඔයා මොන හරි කරන්න යන අපි හිතමු ඔයා මොන හරි ක්ලාස් එකක මොන හරි අපි හිතමු පාඩමක් මොකක් හරි දෙයක් කරන්න හදනවා කියලා. ඒ පාඩමට ගැලපෙන template එක හද කාලය ලොකුවට යවන්න නැතුව ඔයාලට පුළුවන් මෙතනින් ඒ වගේ template එකක් ඔයා බලලා ඒ අදාළ වැඩේ ඔයාට ගැලපෙන විදිහට ඉක්මනට පහසුවෙන් හදා ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් ලේසි ඇත්තටම මේ templates කියන දේ Canva එකේ තියෙන නිසා. ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් නේද? මේ තියෙනවා මේක අපිට ගන්න පුළුවන් සාමාන්‍යව දන්නවා. අර අපිට බෙදලි යන විදිය ගැන කතා කරන්න ඕන. හරිද? මේ තියෙන මේ දේවල් map අපි මේකට map කියලාත් කියනවා. මේ තියෙන්නේ map mind map එකක් මේක. ඒ වගේ දෙයක්. හරිද? මේක ගොඩාක් දේවල් තියෙනවා. presentation හදන්න ඕනම දෙයක් ඔයා search කරොත් මෙතන ඔයාට අවශ්‍ය category එකකින් ඔයා search කරාට පස්සේ ඒ අදාළ whiteboard එකෙන් ඔයාට ඔක්කොම ටික එනවා. ඉතින් ඒ වගේම තමයි මම ඔයාලට මුලදීම කිව්වා මේක filtering option එක. මේ filtering option එකෙන් ඔයාට පුළුවන් හරිද මේ style එක. ඒ කියන්නේ corporate විදියට ඔයාට ඕන whiteboard එකක්ද professional ද creative clean fun
එලිගන්ට් නැත්නම් මේක view mode ඊට පස්සේ ගොඩක් තියෙනවා. theme වලින් ගියාට පස්සේ event theme එකට ගැලපෙන්න art වලින් illustration හරිද? එහෙම නැත්නම් love එහෙම නැත්නම් business හරිද? ඔන්න ඔය වගේ දේවල් වලින් ගියාට පස්සේ තියෙනවා. එහෙම නැත්නම් ඔය colors වලින් ඔයාලට අවශ්‍ය නම් අපිට ඔයාලට ඕන කළු පාට කලර් එකේ තියෙන දේවල් ඇඩ් වෙලා තියෙන ප්‍රසන්ට් white board එකක් නම් ඔයාලට ඒත් අරගන්න පුළුවන්. සුදු පාටින් නම් එහෙමයි අලු නිල් කහ ඕන කලර් එකක් ඔයාලට මෙතන ෆිල්ටර් කරලා අරගන්න පුළුවන්. ඉතින් මම ඒ විදියට මේ වෙලාවේ මම ඔයාලට නිකන් එක්සැම්පල් එකක් අරන් පෙන්නන්නම්. ඉතින් මම මේ මුලින්ම තියෙන එකට යන්නම්. ඉතින් මම මුලින්ම තියෙන එකට ගියාට පස්සේ ඔයාලට මේ විදියට එනවා PC එකකින් ලැප් එකකින් යනවා නම්. ඉතින් ඔයාලට මේක කිසි ගැටලුවක් නැහැ. ෆෝන් එකෙත් මේ ඔප්ෂන් ටික ඔක්කොම තියෙනවා. ඔයා ෆෝන් එකකින් ගියාද ලැප් එකකින් ගියාද PC එකකින්ද ටැබ් එකකින් ගියාද කියන එක ගැටලුවක් නැහැ. ඔයාට මේ ඕනම ඔප්ෂන් එකක් ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම තෝරගන්නපු ඒ white board option එක. ඉතින් මේක ඔයාලට පේන තියෙන ගොඩක්ම චූටියට තමයි පේන්න තියෙන්නේ නේද? ගොඩක්ම චූටියට පේන්න තියෙන මොනවද කියලා හරියට පේන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් මේක zoom කරගන්න. ඉතින් zoom කරගන්න පුළුවන් විදියක් තමයි ඔයාලට මෙතන යට තියෙනවා zoom option එක. ඉතින් ඔයාලට පුළුවන් cursor එකෙන් එහෙට මෙහෙට යවලා ඒක zoom කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට zoom කරන්න ඕන අවශ්‍ය ස්ථානයේ cursor එක ගෙනහිල්ලා control එකත් එක්ක ඔයාලට පුළුවන් mouse එකේ තියෙන පොඩි wheel එක zoom in zoom out කරලා බලා ගන්නත් පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මේ තියෙන්නේ හැම කරගන්නකොට පේන විදිය. ඉතින් මේ කතා කරන විදියට ඔයාලට පේනවා ඇති මේ කතා කරන්නේ වෙනස්ම දෙයක්. හරිද? sorry හරි හරි. ඉතින් මේකේ තියෙන launch ideas කියන මේන් ටොපික් එක යටතේ බෙදිච්ච කාරණා කීපයක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් මම මේවට පෙන්නන්න හදන්නේ පොඩි උදාහරණයක් මේකෙන්ම අරගෙන. ඉතින් මේක අපිට පුළුවන් zoom කරගන්න. හරි. ඔන්න launch ideas. අපි ඉන්නේ දැන් එතන. හරි. ඔතන ඉඳි අපි පෙන්නනවා අපිට පුළුවන් presentation එක ලස්සනට කරන්න කොහොමද? මේ කවුද කියන එක හඳුන්වලා මෙතන අපිට කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් මේක කොටස් කීපයකට බෙදුනේ කොටස් බෙදෙන කීපය කියලා වටේට පෙන්වන්න පුළුවන්. පල්ලෙහාට බෙදන්න පුළුවන්. හරි. එහෙම මෙන්න පල්ලෙහාට බෙදන්න පුළුවන්. අපිට කිසි ගැටලුවක් නැහැ. ඔයාලට මේක පැත්තට යන්නත් කිසිම ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. මේ පේනවනේ. අර මේක පැත්තටත් අන්ලිමිටඩ් යන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. හරිද? ඔයාලට යන්න පුළුවන්. ඒ විදිහට ඕනම දෙයක් කලර්ස් වෙනස් කරගන්න ෆොන්ට් ඕනම දෙයක් කරගන්න මේකේ කිසිම ගැටලුවක් නැහැ. ෆොටෝ ඇඩ් කරගන්න ඕනම දෙයක් මේකේ කරගන්න පුළුවන්. අපි normal post එකක් හදනවා කියන. නමුත් මේකේ තියෙන විශේෂත්වය තමයි මම ඔයාලට කලින් කිව්වත් වගේම ක්ලාස් කරන අයට හරි මේ ක්ලාස් එක කරන කෙනෙක් ගත්තොත් මම නිකමට කතා කරන්න අපි හිතමු ඔයා මොන හරි සබ්ජෙක්ට් එකක් අපේ maths කියන සබ්ජෙක්ට් එක තමයි කරන්නේ. ඉතින් මේ maths කියන සබ්ජෙක්ට් එක කරගෙන යද්දී ඔයාට ඕන වෙනවා ටිකක් මුල හරියේ ඔයාට හඳුන්වා දීම් ටිකක් කරලා මොනවද මේකේ ඒ සබ්ජෙක්ට් එකේ කියලා මේ පාඩමට තියෙන දේවල් ටික හඳුන්වා දීලා එක්සැම්පල් ටිකක් කරලා ඊට පස්සේ ගණන් වලට ගිහිල්ලා ඒ ගණන් හදන්න. සමහරවිට කෙනෙක්ට තේරෙන්නේ නැති වෙලාවක ඔයාට පොඩ්ඩක් කියන්න පුළුවන් ළමයි කිව්වොත් ඔයාට මුල් ගාන අහුවන්න පොඩ්ඩක් බලා ගන්න පුළුවන්ද කියලා අහලා සමහරවිට ඔයා භාවිතා කරන වෙන platform එකක නම් ඔයා මේ drawing එක කරන්නේ හරිද? එතකොට ඔයා වෙන presentation එක හදලා තියෙනවා නම් ගැටලුවක් නැහැ. නමුත් ඔයා ඒ වෙලේ ඉඳලා පෙන්නනවා නම් ඉතින් ඔයාට මම හිතන්නේ ඒක ටිකක් වෙලාව යන වැඩක්. නමුත් මේකේ තියෙන එකම වාසිය තමයි අර පුළුවන් ටක් ගාලා මේක scroll down කරලා scroll up කරලා උඩට පල්ලෙහාට ඇවිල්ලා තියෙන තැන පෙන්නලා ඔයාට ආපහු ඒ ගාන ඒ විදිහටම පෙන්වන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ මේ කතා කරන අද whiteboard කියන option එක භාවිතා කරන්න. ඉතින් ඒකත් එක්ක අපිට මේකේ page add කරගන්නත් පුළුවන්. ඉතින් අපිට පුළුවන් මෙතනින් තව page add කරගන්න. ඉතින් මම මෙතන ගිහලා පෙන්නන්න. හරි. ඒ ගිහිල්ලා මම නිකන් normal තව එකක් add කරලා පෙන්නන්න. හරි. මේ තියෙන්නේ ඒ විදිහටම තව add කරගනිපු whiteboard එක. ඉතින් මේකේ තියෙන design thinking ideation. හරිද? මේකේ තියෙන මේක ඔයාලට පෙන්වන්න පුළුවන්. පේනවනේ. ලස්සනට ඔයාලට වෙන වෙනම කතා කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට
ලේසියෙම ප්‍රසන්ටේෂන් එක කරන්න පුළුවන්. ඉතින් මේක එක කොටුවේ තියෙන මොනවද කියලාට වෙනම කතා කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ දෙවෙනි කොටුවේ තියෙන මොනවද කියලා කතා කරන්න පුළුවන්. තුන්වෙනි කොටුවේ හතරවෙනි කොටුවේ තියෙන මොනවද කියලා කතා කරන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදිහට ඔයාලට කතා කරගන්න පුළුවන්. ඉතින් ලේසි. ඇත්තටම ලේසි ඔප්ෂන් එක. මොකද මමත් ගොඩක් වෙලාවට මේක භාවිතා කරනවා වැඩවලට. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එක කරන්නත් ඇත්තටම යොදාගන්න මේ white board කියන ඔප්ෂන් එක. මොකද ඇත්තටම මේක ගොඩක් ලේසි. එලිමන්ට් යූස් කරන්න පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. ඔයාලට ඕන එලිමන්ට් එකක් දාන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. හරිද? ඔයාලට පේනද මම මේ නිකන් normal දෙක තුනක් දාගෙන යනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට ඕනම එකක් දාන්න පුළුවන්. ෆොටෝ ඇඩ් කරන එක කරන්න පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. ඒකත් ඔයාලට ඕන සයිස් එකකට ඇඩ් කරගන්න පුළුවන්. පේනද? ඔයාලට ඕන සයිස් එකකට ඇඩ් කරගන්න පුළුවන්. හරිද? ෆොටෝද වීඩියෝ ඕන වීඩියෝ ඇඩ් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි මේ තියෙන වීඩියෝ එකක් ඇඩ් කරගත්ත පස්සේ ඒ ඕනම දෙයක් පුළුවන්. chart ද table ද frame grids ඔය collection තියෙන දේවල් ඕනම දෙයක් අපිට මේ හරහා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් හැබැයි මේකේ අපිට drawing කියන option එක දෙන්නේ නැහැ. ඉතින් ඔයා දන්නවනම් මේ Canva එකේ තියෙන පොඩි drawing කියලා option එකක් අපිට. නමුත් මේ drawing කියන option එක මේක අපිට දෙන්නේ නැහැ මේ අපි කියන beta කියන ඒ version එක draw කියන එක. ඒ කියන්නේ අතරම ගත්තොත් මේකට අපි අපිට ලේසි මේ වගේ දෙයක් පාවිච්චි කරනවා. මේකත් ඇවිල්ලා වෙන පිටින් භාවිත කරන app වගේ දෙයක් තමයි. ඉතින් ඒකත් අපිට මේකට අර එකතු කරලා හදලා තියෙන option එකක් Canva එකේ. ඉතින් මේ pen එක අපිට භාවිත කරන්න බෑ මේ drawing තුල. හරිද? ඉතින් pen එක භාවිත කරන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් අපි හිතමු ඉතින් ඒක ඉස්සරහට එයි කියලා. මොකද ඒ වගේ option එකක් ආවා කියන්නේ ඇත්තට මේකෙන් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඔය විදිහට drawing එක විතර අපිට ඇඩ් කරගන්න බෑ. ඒක තමයි තියෙන එකම අඩුපාඩුව. නැත්නම් overall අතින් ගත්තොත් මේක text add කරන්නද, images ද, element ද, project හද, charts දාන්න ඕනම දෙයක් අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍යයෙන් මේ whiteboard කියන එක අපි use කරන්නේ අපේ මේ Canva කියන software එක භාවිතා කරලා. ඉතින් මම හිතන්නේ ඔයාලට overall idea එකක් එන්නේ නැති. ඉතින් මම ආපහු කියන්න ඕනේ නැහැ. ඔයාට ගැළපෙන නේද? ඔයාට ඔයාගේ වැඩේට හරියනම ටෙම්ප්ලේට් එක තෝරගන්න හැකියාවක් තියෙනවා. ඔයා මෙතන සර්ච් කරන වචන වලින්. හරි. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාලා තෝරගන්න. ඉතින් මේ මම ෆිල්ටර් ඔප්ෂන් එකකින් ගිහලා මම මේ කෝපරේට් කියන එකට දැම්මොත් ඔයාලට පේනවා. මෙතන අපිට ඔප්ෂන්ස් දෙන්නේ. එහෙම නැත්නම් මෙතන අපිට ටෙම්ප්ලේට් දෙන්නේ. ඒ කෝපරේට් ගණයට අයත් වෙන ඒ විතරයි. ඒක අපි අයින් කරලා ආපහු ප්‍රොෆෙෂනල් ඊට පස්සේ ප්‍රොෆෙෂනල් ක්‍රියේටිව් වගේ දෙයක් අපි ටික් කරොත් අපිට හම්බෙන්නේ ඒ අපි ටික් එක දාන ඔප්ෂන් එකට දාලා තියෙන ඒ whiteboard template විතරයි. ඉතින් එහෙම ඔයාට template ඕන නැත්නම් ඔයාලට පුළුවන් මේ create blank whiteboard කියන එකෙන් ඔයාටම ගැලපෙන ඔයාටම ආවේනික වූ දේවල් ටිකක් මේක හරහා කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න ගියත් ඒක කිසි ගැටලුවක් නැහැ. සාමාන්‍ය පරිදිම ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් සාමාන්‍යයෙන් මේක ඩවුන්ලෝඩ් කරාට පස්සේ මොන වගේද පෙන්නන්නේ කියලා. ඒකට මම පොඩි උදාහරණයක් අරගන්නම් දැනට. ඉතින් මම මේ ටෙම්ප්ලේට් එක අරගත්තා. අපි බලමු මේක ඩවුන්ලෝඩ් කරාම කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම ඩවුන්ලෝඩ් වලට ගියා. ඩවුන්ලෝඩ් ගිහිල්ලා මම මේක ඩවුන්ලෝඩ් බලමු. අපි දෙන ඔප්ෂන්ස් මොනවද කියන එකත් මම බලන්න. ඉතින් PNG version එක අපිට ෆොටෝ එකක් විදිහට මේක ගන්න පුළුවන්. PDF එකක් විදිහට ගන්න පුළුවන්. හරිද? SVG, MP4 වීඩියෝ, GIF එකක් විදිහට හරිද මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් මම normal PNG නැත්නම් ෆොටෝ එකක් විදිහට අරගන්නවා. ඉතින් share ගියා. එතනින් download ගියා. මේ තියෙන විදිහම ඔයා මේක download දෙන්න. ඉතින් මේ download දුන්නට පස්සේ ඉතින් මෙතනින් ආගේ ඒ අවශ්‍ය ඔයාට හදපු ඒ presentation එක හරි ඕනම දෙයක් මෙතනින් download වෙනවා. ඉතින් download වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්න කොහොමද ඒක මෙතන පෙන්නන්නේ කියලා. ඉතින් download වුණා. download පස්සේ මම පෙන්නන්නම්
සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි මට බලා ගන්න පුළුවන් වෙන්නේ මේක පෙන්වන්නේ කොහොමද කියලා. ඉතින් හරි. ඉතින් මේක තමයි අපිට ඉමේජ් එකක් විදිහට හම්බෙන ඕවරෝල් අයිඩියා එක. ඉතින් මේක ඉතින් ඔයාලට ගන්නව නම් වෙන විදිහකට අරගන්න පුළුවන් PDF එකක් විදිහට. මම PDF එකක් විදිහට අරගෙන ඔයාලට පෙන්වන්නම්. සමහරට ඔයාලට PDF එකක් විදිහට කිසිම ගැටලුවක් නැතුව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ඩවුන්ලෝඩ් කරගත්තත් ඒ විදිහටම ඔයාලට මේක බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඕ විදිහට පුළුවන් ඔයාට ඔයාගේ ඩිසයින් එක ඔයාගේ ක්‍රියේටිව් වර්ක් එක මේ විදිහට ලස්සනට හදාගන්න. ඉතින් මෙහෙම තමයි අපි වයිට් බෝඩ් කියන ඔප්ෂන් එක භාවිතා කරන්නේ. ඉතින් ලොකු දෙයක් අරගන්න පුළුවන්. ඔයා අනිවාර්යයෙන්ම এডুকেෂන් පැත්තෙන් කරන කෙනෙක් නම් කියන්නේ අපි කියන ඔයා ක්ලාස් කරන කෙනෙක් නම් ඔයාට මේක ඔන්ලයින් ක්ලාස් කරන කෙනෙක් නම් ගොඩක්ම ලොකු උදව්වක්. එහෙම නැත්නම් අපි කතා කරන්නේ YouTube හරහා ඔයා සෙෂන් කරන කෙනෙක් නම් ඒ වගේ කෙනෙක්ටත් මේක ගොඩාක් ලොකු උදව්වක් වෙනවා අනිවාර්යෙන්ම මම දන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට දේවල් ටිකක් අනිවාර්යෙන්ම ගන්න නැති කියලා. ඉතින් තවත් වීඩියෝ ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙමින් අදටම සමගන්නවා. ඉතින් අමතක කරන්න එපා මගේ YouTube channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම ගිහින් subscribe කරලා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකකුත් දාලා මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරලා හොඳ නරක comment කරලා නේද? එහෙම නැත්නම් තවත් කෙනෙක්ට බලන්න මේක share කරලා අනිවාර්යෙන්ම help එකකුත් දෙන්න. ඉතින් එහෙනම් හැම කෙනෙක්ටම ජය වේවා. ඉතින් අපි ඊළඟ දවස් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.